හායි කොහොමද ඉතින් ඔයාලට ඔන්න ඔයත් ඔෆිස් යන ගර්ල් කෙනෙක් නම් මේ වීඩියෝ එක ඔයාට. මේ වීඩියෝ එකෙන් මම අරගෙන ආවේ without mistake කොහොමද අපි ඔෆිස් එකක වැඩ කරන්න කියලා. ඒ කියන්නේ ඔයාගේ වැඩ විතරක්ම නෙමේ තව දෙන්නෙක්ගේ තුන් දෙනෙක්ගේ වැඩ වුණත් කොහොමද තනියම කිසිම වැරැද්දක් නොකර වැඩ කරලා ඔයාගේ performance එක පෙන්වන්නේ කොහොමද කියලා තමයි මම මේ වීඩියෝ එකෙන් ඔයාට අරගෙන ආවේ. පොඩි ටිප්ස් ටිකක් තියෙනවා. ඒක ඔයාලා කරන ෆීල්ඩ් එකත් එක්ක ඔයාලා මැච් කරගන්න. මම අද මේ වීඩියෝ එක අරගෙන ආවේ මගේ එක්ස්පීරියන්ස් එකත් එක්ක. ඇත්තටම මම මේ ජොබ් එකට ජොයින් වෙලා 1 year යන්නත් කලින් මට ලොකු අභියෝගයකට මුහුණ දෙන්න වුණා. ඒ කියන්නේ මට 3 දෙනෙක්ගේ වැඩ එකපාර කරන්න සිද්ධ වුණා. මම දැනන් හිටියෙත් නෑ මට ඒ තරම් කැපබිලිටි එකක් තියෙනවා කියලා. හැබැයි කොහොම හරි මම මේ දේ කරා. ඊට පස්සේ මම දැනගත්තා මට මේ දේත් කරන්න පුළුවන් කියලා. මම අහලා තියෙන විදිහට ගෑනු ළමයින්ට মালටි ටාස්ක් වැඩ කරන්න පුළුවන්. ඉතින් ඒක ඇත්ත කියලා මට හිතුනේ මට මේ මුහුණ දෙන්න උන සිදුවීමත් එක්ක. මාත් එක්ක හිටපු අනිත් ගර්ල් ප්‍රෙග්නන්ට් වුණා. ඉතින් එයාට මැටර්නිටි ලීව් යන්න වුණා. සාමාන්‍යයෙන් මැටර්නිටි ලීව් තියෙනවා මාස 2ක්. මාස 2යි මෙයා ඒ මාස 2යි එයාගේ ඇනුවල් ලීව් එක කියන්නේ වැකේෂන් එක එයා ගත්තා. එතකොට 3 month එයා හිටියේ නැහැ. ඉතින් ඒ නිසා මට එයාගේ වර්ක් ලෝඩ් එක හැන්ඩල් කරන්න උනා මාස 3ක් කන්ටිනියස්ලි. මොකද අපේ ඩියෝ කවුන්ට් එකේ හිටිය ලේඩි කෙනෙක් එයා චුට්ටක් වයසයි. ඉතින් එයාගේ හස්බන්ඩ් අසනීප වෙලා එයාට නිවාඩු ගන්න සිද්ධ වුණා. ඊට පස්සේ ඒ ජොබ් ප්‍රොෆයිල් එකත් හැන්ඩල් කරන්න උනේ මට. ඉතින් සම්පූර්ණ ඉම්පෝර්ට් ප්‍රොසෙස් එකම හැන්ඩල් කරන්න වුණා. මුලදී නම් මට හිතුණා මේක කරන්නේ කොහොමද කියලා. හැබැයි ඊට පස්සේ මම ප්ලෑන් එකක් හදාගත්තා මේ විදිහට වැඩ ටික මම කරනවා කියලා. ඒ ප්ලෑන් එක මට ඇත්තටම ගොඩක් ප්‍රයෝජනවත් වුණා. මේ වැඩ ටික කිසිම ස්ට්‍රෙස් එකක් නැතුව කරන් යන්නේ හරිම අමාරුයි. හැබැයි ඒ වුණත් මම ඒ ටික පිළිවෙලට හරි ලස්සනට කරා. ඉතින් ඒ ටිප්ස් ටික තමයි මම ඔයාලත් එක්ක ෂෙයා කරගන්න හදන්නේ. ඉතින් මම මේ වැඩ ටික බාර ගන්න කලින් ඉස්සෙල්ලාම කරේ මම වෙනම නෝට් ඩවුන් කරගත්තා එක එක්කෙනාගේ ජොබ් ප්‍රොෆයිල්. ඒ කියන්නේ මට මොනවද කරන්න තියෙන්නේ මම මොනවද කරන්නේ. එතකොට මැටර්නිටි ලීව් ඉන්න ළමයා මොනවද කරේ ඊට පස්සේ ඩීఓ account එකේ එක්කෙනා මොනවද කරන්නේ කියලා මේ විදිහට ෂෝට්ව පොඩිවට මම නෝට් ඩවුන් කරගත්තා. මොකද අපිට එක දිගට වැඩ ගොඩාක් එනකොට අපිට එකපාරම අපි කන්ෆියුස් වෙනවා වගේ වෙනවනේ. එතකොට අපිට අමතක වෙනවා මොනවද මට කරන්න තිබ්බේ කියන එකත් අමතක වෙනවා. දැන් සාමාන්‍යයෙන් ඩේලි අපි කරපු දෙයක් වුණත් අර අපි කන්ෆියුස් වුණාම මට මෙච්චර වැඩ තියෙනවනේ කියලා අපි ඔළුවෙන් හිත ඉන්නකොට අපිට සමහර දේවල් මගේ ඇරෙන්න පුළුවන්. ඒක නිසා මම කරේ නිවාඩු පාඩුවේ පිළිවෙලට ජොබ් ප්‍රොෆයිල් එක ඉස්සෙල්ලාම ලියාගත්තා. මේ විදිහට වැඩ කරනකොට අපිට බෑනේ හැමදේම මතක තියන් ඉන්න. එතකොට සමහර ඩොකියුමන්ට් මිස් වෙන්න පුළුවන්. ඒකට උදාහරණයක් විදිහට මම මේක කියන්නම්. දැන් සමහරක් වෙලාවට කස්ටමර්ස්ලා අපිට පේ කරනවා. එයාලා පේ කරනකොට එයාලා එක්ස්ට්‍රා පේ කරලා තියෙනවා. එක සිදුවීම් සිද්ධ වුණාම සමහරක් වෙලාවට ඒගොල්ලෝ වැඩියෙන් පේ කරලා තියෙනවා. මේ විදිහට වැඩියෙන් පේ කරාට පස්සේ ඒ එක්ස්ට්‍රා amount එක ආපහු එයාලා ඉල්ලනවා. එතකොට ඒකටත් අපිට process එකක් තියෙනවනේ. එතකොට සමහරක් වෙලාවට අපි ඒගොල්ලන්ගෙන් සමහර ඩොකියුමන්ට් ඉල්ලන්න ඕනේ. මේ ඩොකියුමන්ට්ස් ඒ කියන්නේ අපි ඒගොල්ලන්ගෙන් ඉල්ලන ඔරිජිනල් රිෆන්ඩ් ලෙටර් එකක්. තව අපි ඉල්ලනවා එයාලගෙන් බැංක් ඩීටේල්ස්. මේ වගේ අපි සමහර ඩොකියුමන්ට්ස් ඉල්ලනවා. ඒ ඩොකියුමන්ට්ස් ඉල්ලලා අපි ඒක ප්‍රොසෙස් කරන්න අපේ ඔරිජිනල් ඩොකියුමන්ට් අපිට හම්බෙන්න ඕනේ. දැන් ඒගොල්ලෝ අපිට මේල් එකෙන් එවනවනේ ඩොකියුමන්ට්ස්. එවුවාම අපි ඒ ටික කන්ෆර්ම් කරනවා. කන්ෆර්ම් කරලා එයාට කියනවා ඔරිජිනල් ඩොකියුමන්ට් ටික හෑන්ඩ් ඕවර් කරන්න කියලා. ඒ විදිහට අපිට වැඩ ගොඩක් කරනකොට අපිට මතක නැහැ අපි මොන කස්ටමර්ද අපිට ඔරිජිනල් ඩොකියුමන්ට්ස් ගෙනල්ලා දුන්නේ. එතකොට ඒ ඩොකියුමන්ට්ස් ටික අපි accounts එකට හෑන්ඩ් ඕවර් කරාද? ඒව මතක හිටින්නේ නැහැනේ. ඒ කියන්නේ කස්ටමර්ස්ලා ගොඩක් ඉන්නකොට BL නම්බර්ස් ගොඩක් තියෙනකොට අපිට එකින් එක මතක හිටින්නේ නැහැ. අන්න ඒ නිසා මෙන්න මේ විදිහේ chart එකක් මම හදාගත්තා. කන්සයින් ඉන්නවා BL නම්බර් එක තියෙනවා. ඒගොල්ලෝ paid amount එක තියෙනවා. එතකොට refund amount එක තියෙනවා. ඊට පස්සේ original documents ලැබුණද නැද්ද කියන එක තියෙනවා. ඊට පස්සේ මම මේ documents ටික accounts එකට දුන්නාද කියන එක තියෙනවා. මොකද සමහරක් වෙලාවට අපි accounts එකට ඒ documents දුන්නට එයාලා තින් මිස් වෙන්න පුළුවන්. හැබැයි එතකොට අපිට මතකත් නැහැ එයාලට මතකත් නැහැ අපි දුන්නද නැද්ද කියන එක. මොකද එයාලටත් කියන්න පුළුවන් ඔයා මට දුන්නේ නැහැ. මොකද සමහර වෙලාවට එයාලගේ අතින් මිස් වෙලා තියෙන්න පුළුවන්. එතකොට එයා කියන්න පුළුවන් මට ඔයාව දුන්නේ නැහැයි කියලා. දැන් මේක බලන්නකෝ. මේකේ මම දාලා තියෙනවා ඩෙමරේජ් කියලා. එතකොට දැන් සමහර කස්ටමර්ස්ලා ඉන්නවා. එයාලා ඩෙමරේජ් ඉල්ලනවනේ අපෙන්. එතකොට අපි ඩෙමරේජ් charge එක දෙනකොට සමහරක් වෙලාවට තියෙනවා ඒගොල්ලෝ DO එක කලින් රිලීස් කරගෙන ඊට පස්සේ ආපහු එයාලා ඩෙමරේජ් එකක් ඉල්ලන්නේ.
එතකොට අපි DO එකක් නැතුව එක්ස්ටෙන්ෂන් එකක් ඉෂුව කරනකොට එතකින් ඒකත් වැඩත් එක්ක අමතක වෙයි කියලා මම දාගෙන තියෙනවා ෂෝට් විදිහට මේ විදිහට. එතකොට ඩෙමරේජ් එකක් කස්ටමර් කෙනෙක් ඉල්ලපුවාම අපි ඉස්සෙල්ලාම බලන්න ඕනේ DO එක රිලීස් කරලාද නැද්ද කියන එක. ඊට පස්සේ අපි බලන්න ඕනේ කන්ටේනර් එක අවුට්සයිඩ්ද තියෙන්නේ ඉන්සයිඩ්ද කියලා. මොකද කන්ටේනර් එක කස්ටමර් ළඟ තියෙනවා නම් ඒකටත් අපි වෙනම charge එකක් අය කරනවා ස්ටොප් charges කියලා. ඉතින් කොයිම වෙලාවක හරි මේ charges දෙක අපිට මිස් වුණොත් ඒක අනිවාර්යෙන්ම අපේ සැලරි එකෙන් ගෙවන්න වෙනවා. ඒ වගේම එතන ප්‍රශ්නකුත් වෙනවා. එතකොට තවත් ප්‍රශ්නයක් ඇති වෙනවානේ. එහෙම නොවෙන්න ඕනේ නිසා තමයි මම මේ විදිහට මාක් කරගෙන තියෙන්නේ. දැන් අර මම ඉස්සෙල්ලාම ලියාගත්තන එක එක්කෙනාගේ වැඩ. දැන් ඒ වගේන් මේන්ම ටික තමයි මම මේ විදිහට නෝට් කරන් තියෙන්නේ. ලොං ස්ටේ කන්ටේනර් ෆලෝ අප් කරන හැටි තමයි දැන් මම මෙතන මෙන්ෂන් කරන් තියෙන්නේ. මොකද එක ෂිප්මන්ට් එකක BEL 160ක් 70ක් එනවා. එතකොට සෑහෙන කන්ටේනර්ස් ප්‍රමාණයක් එනවා. එතකොට අපි මේක හරියට පිළිවෙලට ෆලෝ අප් කරේ නැත්නම් අපිට ලොකු ප්‍රශ්නයකට මුහුණ දෙන්න වෙනවා. මොකද සමහර කස්ටමර්ස්ලා කම්ප්ලේන් කරනවා ඔයාලා අපිව දැනුවත් කරේ නැහැ කියලා. ඒ නිසා අපේ කම්පැනි පොලිසි එකට අනුව ඉස්සෙල්ලාම අපි කාගෝ අරයිවල් නොටිස් එකක් යවනවා වෙසල් එකේ එන්න කලින්. දැන් දවස් 14ක් තියෙන කස්ටමර්ස්ලා ඉන්නවනේ. එතකොට ඒ කස්ටමර්ස්ලාගේ වෙසල් එක ඇවිල්ලා දවස් 14න් පස්සේ එයාලගේ ප්‍රී ටයිම් එක නැතු යනවා. ඉතින් ඒ නිසා අපි ආපහු රිමයින්ඩර් කාගෝ අරයිවල් නොටිස් එකක් යවනවා දවස් 14න් පස්සේ. එතකොට දැන් දවස් 5ක් තියෙන කෙනෙක් කියලා හිතන්නකෝ. එතකොට එයාට 5 වෙනි දවසේ අපි කාගෝ අරයිවල් නොටිස් එකක් යවනවා රිමයින්ඩර් එකක් විදිහට. ඩියෝ රිලීසින් පාර්ට් එකට එනවා. මෙතනදී මම ඩියෝ එකක් රිලීස් කරනකොට ඩියෝ සහ NOC රිලීස් කරනකොට මොනවද මට ඕන කරන් ඩොකියුමන්ට් මොන ඩොකියුමන්ට්ද මම චෙක් කරන්න ඕනේ. එතකොට වෙසල් එක ආවේ කවද්ද? එතකොට ප්‍රී ටයිම් කොච්චරක් තියෙනවද? එතකොට වෙසල් වොයේජ් එක මොකක්ද? මේ හැම දෙයක්ම චෙක් කරන්න ඕන නිසා මේ විදිහට නෝට් කරගෙන මම ටේබල් එක ළඟ තියාගෙන තියෙනවා. එතකොට මට ආය ඒවා ගණන් කර කර බලන්නවත් පෙරලා හදන්නවත් ඕනි නැහැ. මොකද අර නෝට් එක දැක්ක ගමන් මම දන්නවා. එතකොට මම දන්නවා වෙසල් එක මොකක්ද? එතකොට ඒ ප්‍රී ටයිම් එක එතකොට මම දන්නවා වෙසල් එක මොකක්ද? ප්‍රී ටයිම් එක කම්ප්ලීට් වෙන්නේ කවද්ද කියලා. ඒ වගේ. ඉතින් මේ විදිහට පිළිවෙලකට හැම දෙයක්ම ප්ලෑන් කරන් ඒවා නෝට් ඩවුන් කරගෙන හරි පිළිවෙලට කරගෙන යනවා නම් ඔයාලට ඕනම තැනක ඕනම ජොබ් එකක් කරගෙන යන්න පුළුවන් වගේම